කොහොමද යාළුවනේ ඔයාලට? ඔන්න මං අද ඔයාලට පැල පැකේජ් එකක් අරගෙන ආවා. ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් WhatsApp message එකක් දාන්න. අද මේ ඕනම ප්ලාන්ට් පැකේජ් එකක් රුපියල් 800ක මුදලක් වෙන්නේ. තනි තනියම නම් පැල ගන්න බෑ යාළුවනේ. පැකේජ් එක පිටින් තමා දෙන්නේ. ඉතින් රුපියල් 800කට පාඩු නෑ කියලා හිතෙනවා නම් WhatsApp message එකක් දාන්න යාළුවනේ. අද අංක 1, අංක 1ට මෙන්න මේ කැලතියා එක්කෙනයි, මේ කැලතියා එක්කෙනයි, මෙයා පිලෝ එක්කෙනෙක්. මේ ප්ලාන්ට් එකයි, මේ සිංගෝනියම් එක්කෙනයි, මේ සිංගෝනියම් එක්කෙනයි, මෙයාවත් දෙනවා. මේ ප්ලාන්ට් එකයි, මෙයා කපුරු එක්කෙනෙක්. දම් පාට මල් පොකුරු පිටින් හැදෙන එක්කෙනෙක් එයා. එයාගේ පැල දෙකක් තියෙනවා පොට් එකේ. මෙයත් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. මේ බිගෝනියා එක්කෙනයි. එතකොට මේ පැකේජ් එකට පැල තියෙනවා 11ක්. මේ 11ම රුපියල් 800ක මුදලක් වෙන්නේ. මේ අංක 1. මේ ඉන්නේ අංක 2. අංක 2ට ඉන්නවා මෙන්න මෙයා. එයයි මෙන්න මේ සිංගෝනියම් එක්කෙනයි. මේ පිලෝ එක්කෙනයි. මෙන්න මේ විසිතුරු ප්ලාන්ට් එකයි. මෙයත් ඉන්ඩෝර් ප්ලාන්ට් එකක්. මේ කැනස් එක කහ පාට මල් පිපෙන එක්කෙනෙක්. මේ රිබන් එකයි මෙයයි. මෙයාගෙත් කහ පාට තමයි මල් පිපෙන්නේ. මෙන්න මෙයා. මෙයා නම් වටිනා කියන එක්කෙනෙක්. මෙයයි. මේ එක්කෙනයි. මෙන්න මෙයාවයි. මේ පැකේජ් එක දෙන්නේ රුපියල් 800කට. ඒ අංක 2. එයාගෙත් පැල 10ක් තියෙනවා යාළුවනේ. මේ අංක 3. අංක තුනෙන් ඉන්නවා මෙන්න මේ රිබන් එක්කෙනා. එයයි ස්පයිඩර් ප්ලාන්ට් දෙකක් තියෙනවා. එතකොට මේ රිබන් එක්කෙනයි මෙයත් රිබන් එක්කෙනෙක්. එයාවයි මේ දම් පාට මල් පිපෙන ඕකිඩ් එක්කෙනෙක්. එයයි මෙන්න මෙයා ලොකු ප්ලාන්ට් එකක්. මෙන්න මෙයා ඉන්නවා ආයේ. මෙයාගේ සුදු පාට මල් පිපෙන එක්කෙනෙක්. එයාත් හරිම ලස්සනයි. ආයේ මෙන්න මෙයා ඉන්නවා. එයා මේකේ කහ පාට මල් පිපෙන්නේ. එයත් ඕකිඩ් එක්කෙනෙක්. එයාගේ කහ පාට මල් පිපෙන්නේ. එතන ප්ලාන්ට් 10ක් තියෙනවා. එයත් රුපියල් 800යි. ඒ අංක 3. අංක 4ට ඉන්නේ මෙයා. මෙතන මෙන්න මේ ප්ලාන්ට් එකේ. මෙයාගෙන් පැල 5ක් තියෙනවා. ඒ වගේම මෙන්න මෙයාගෙන් පැල 5යි. මෙන්න මෙයාගෙන් පැල 5කුයි. මේ පුංචි ප්ලාන්ට් මෙතන තියෙනවා ප්ලාන්ට් 15ක්. මේ 15ම රුපියල් 800යි වෙන්නේ. පැල බෝ කරගන්න කෙනෙකුට ගොඩක් වටිනවා. මෙයාලා ඉක්මනින්ම ලොකු වෙන කට්ටිය. ඒ අංක 4ත් 800යි. අංක 5. අංක 5ට ඉන්නේ ඇග්ලෝනිමා. මෙයා ඉන්නවා. ඒ වගේම මෙන්න මෙයා හරිම ලස්සනයි මේ බලන්න යාළුවනේ. මෙයයි මෙන්න මේ ඇග්ලෝනිමා එක්කෙනයි. මෙන්න මෙයා හරිම ලස්සනයි ලොකුවට හැදුනහම. මෙයාගේ ලොකු ප්ලාන්ට් මං ළඟ නෑ, මේ වගේ පුංචි ප්ලාන්ට් තියෙන්නේ. එයා ඉන්නවා. ආයෙ මෙන්න මෙයා. ආයෙ මේ ඇග්ලෝනිමා එක්කෙනයි. මෙයයි. මෙන්න මෙයාත් හරිම ලස්සන එක්කෙනෙක්. එයා ඉන්නවා. ආයෙ මෙන්න මෙයා. එයාගෙන ලොකු ප්ලාන්ට් එකක් තියෙන්නේ, කඳ කට් කරලා ගන්න පුළුවන් එක්කෙනෙක්. ආයෙ මෙන්න මෙයා ඉන්නවා. මෙයා පඳුරට හැදෙන එක්කෙනෙක්. යාළුවනේ මේ ඇග්ලෝනිමා එක්කෙනා. ආයෙ මෙන්න මෙයා ඉන්නවා. මේ දෙන්නම එක්කෙනෙක් නෙවෙයි, එක වගේ තිබුණාට එක්කෙනෙක් නෙවෙයි. මෙයා පඳුර හැදෙන එක්කෙනෙක්, මෙයා ගහ හැදෙන එක්කෙනෙක්. එතනත් ප්ලාන්ට් 11ක් තියෙනවා. ඒ 11ම දෙන්නේ රුපියල් 800කට. ඒ අංක 5, මේ තියෙන අංක 6. මේ අංක 6ට ඉන්නේ මෙන්න මේ ප්ලාන්ට් එකයි. මෙයාගේ කොළ ගොඩක් දිගට හැදෙන්නේ. මෙයාගේ කොළ මෙන්න මේ විදිහට තමයි හැදෙන්නේ.. මේවා ගොඩක් කොළ දික් වෙනවා. ඒ වර්ග දෙකක් යාළුවනේ. ඒ දෙන්නයි මෙන්න මෙයායි මෙන්න මෙයා ඉන්නවා. ආයි මෙන්න මෙයා ඉන්නවා. මෙයාගේ ඒ වැල හරිම ලස්සනයි. ඒ අය මෙන්න මෙයා ඉන්නවා ආයේ. නෑ මෙන්න මෙයා. එයාගෙත් පුංචි වැලක් තියෙනවා. එයත් හරිම ලස්සනයි. එයයි චීස් ප්ලාන්ට් එකයි. මෙන්න මෙයාගෙන් දෙන්නෙක් ඉන්නවා. චූටි දෙන්නෙක්. ඒ දෙන්නයි මෙන්න මෙයයි. ඉතින් මෙන්න මෙයාලා තමා මේ පැකේජ් එකට ඉන්නේ අංක 6. අංක 6ත් 800යි යාළුවනේ. අංක 7. අංක 7 ඉන්නේ මෙන්න මෙයාලා. මෙන්න මෙයා ඉන්නවා. මේ අනිත් එක්කෙනා හරිම ලස්සනයි පඳුරට හැදුනහම මෙයාලා. ආයේ අනිත් එක්කෙනා මෙන්න මෙයා. පේනවා ඇති ලස්සනට පඳුරට හැදිච්ච අය. ඊළඟ එක්කෙනා මෙයා. අනිත් එක්කෙනා මෙන්න මෙයා. එයත් හරිම ලස්සනයි. ආයේ ඉන්නවා මෙයා. ආයේ ස්පයිඩර් ප්ලාන්ට් එකක් තියෙනවා. මේ රිබන් ප්ලාන්ට් එකයි. මේ තැඹිලි පාට මල් පිපෙන ලිලි එක්කෙනෙක්. එයා මේ මෙයාගේ රතු පාට මල් පිපෙන වැලක් මෙයත්. එතන ප්ලාන්ට් 10ක් තියෙනවා යාළුවනේ. 10ම රුපියල් 800යි වෙන්නේ. ඉතින් මේ තනි තනිව මෙයාලගේ පැල දෙන්නේ නෑ යාළුවනේ. මේ ඔක්කොම පැකේජ් විදිහට හදලා තියෙන්නේ. මේ ඕනම පැකේජ් එකක් රුපියල් 800ක් වෙන්නේ. ඔයාලටත් ඕනේ නම් WhatsApp message එකක් දාන්න යාළුවනේ. මෙයා අංක 7. මෙයා අංක 6. මේ ඇග්ලෝනිමා සෙට් එක අංක 5. මේ කැලඩියම් එක අංක 4. අංක 3ට ඉන්නේ මෙයාලා. අංක 2ට ඉන්නේ මෙයාලා. අංක 1ට ඉන්නේ මෙයාලා. නම් ඔයාලා සියලු දෙනාටම බුදු සරණයි යාළුවනේ..